හරි ඊළඟට දෙයට කම්පැනි accounts. ඒ කියන්නේ සමාගම් ගිණුම්. ඒකේ එතකොට introduction එක දීලා තියෙනවා මුලින්ම. The word companies is used to designate a number of different types of associations in which persons collectively contribute capital for the purpose of carrying on some business enterprise or undertaking. ඒ කියන්නේ company එකක් කියන වචනේ පාවිච්චි වෙන්නේ to designate a number of different associations. ඒ කියන්නේ විවිධ associations කියන්නේ සමාගම් වගේනේ. ඒ කියන්නේ අපි කවුරු හරි කට්ටියක් එකතු වෙලා පිටව ගන්න එකකට අපි කියනවා association එකක් කියලා. ඒ වගේ different types තියෙනවා. ඒවට අපි කියනවා company එකක් කියලා. In which persons collectively contribute capital for the purpose of carrying on some business enterprise or undertaking. ඒ කියන්නේ association එකක්. දැන් associations කිව්වහම ලාභ අරමුණු කරගත්ත ඒවා තියෙනවා. ලාභ අරමුණු කරලා ගත්තේ නැති ඒවා තියෙනවා. ඒ වගේ ගොඩක් ඒවා තියෙනවානේ. එතකොට කම්පැනි එකක් කියලා අපිට කියන්න පුළුවන්. එහෙම ඇසෝසියේෂන් එකක්. හැබැයි ඒකේ වෙන්නේ persons collectively contribute capital. ඒ කියන්නේ මිනිස්සු එකතු වෙලා එයාලා කැපිටල් එකට ප්‍රාග්ධනයට contribute වෙලා තියෙනවා, දායක වෙලා තියෙනවා. For the purpose of ඒ කියන්නේ අරමුණ මොකක් අරමුණු කරගෙනද කිව්වොත් මේ මොකක් හරි business එකක් අරමුණු කරගෙන තමයි එහෙම යාලා එකතු වෙලා කැපිටල් එකක් ඉන්වෙස්ට් කරලා හදාගෙන තියෙන associations වලට අපි කියනවා companies කියලා. ඊට පස්සේ any of the shareholder can transfer his interest without the consent of all the other shareholders first being obtained. ඒ කියන්නේ එයාලගේ දැන් අපි කිව්වොත් company එක shareholder කෙනෙක්ට ඒ කට්ටියගේ තියෙන මේ interest එක අනිත් shareholdersලාට කියන්නේ නැතුව එයාලට අයිතිය තියෙනවා එයාගේ interest එක transfer කරන්න. ඊට පස්සේ දැන් shareholdersලා ගොඩක් ඉන්නවනේ ගොඩක් ලොකු private limited company එකක් එහෙම ගත්තොත් එහෙම ඒකේ shareholdersලා ගොඩක් ඉන්නවා. ඒතකොට අසීමිතයිනේ. ඒතකොට ඒ කට්ටියට පුළුවන් ඒ කට්ටිය ඔක්කොම දැනගන්න ඕනේ නෑනේ. අද shareholders ඔක්කොම දැනගන්න ඕනේ නෑ. මේ හින්දා අන්තර shareholders කියන්නේ නැතුව shareholder කෙනෙක්ට පුළුවන් එයාගේ interest එක වෙන කාට හරි transfer කරන්න. ඊපස්සේ කියනවා companies control vast amount of economic resources and therefore play a dominant role in the economy. ඒ කියන්නේ මේ තියෙන companies economic resources ඒ කියන්නේ ආර්ථික සම්පත් ගොඩාක් පාලනය කරනවා. ඒ කට්ටිය ආර්ථික සම්පත් වලින් ඒ කට්ටියගේ business කරන්නේ. එතකොට ආර්ථික සම්පත් පාවිච්චි කරන නිසා ඒ කට්ටිය key role එකක් වගේ ප්‍රධාන රෝල් එකක් කරනවා ආර්ථිකයේ ගත්තොත් එහෙම. කියන්නේ ආර්ථිකයේ ඉන්න ප්‍රධාන පාර්ශවයන්නේ මේ companies නැත්නම් businesses කියන්නේ ඒක තමයි එකෙන් කියන්නේ. ආර්ථිකයේ ප්‍රධාන කාර්යභාරයක් ඉටු කරනවා ආර්ථික සම්පත් භාවිතා කරන නිසා. එතකොට all companies in Sri Lanka to be formed, administered and if necessary wound up in accordance with the new companies act number 7 of 2007. මේක තිබ්බනේ. ඒ කියන්නේ සමාගම් පනත 2007 අංක 7 දරන සමාගම් පනත කියලා ඒ ලෙවල් වල තිබි. ඒක විදිහට පාලනය වෙන්නේ ඒ කට්ටිය මේ ශ්‍රී ලංකාවේ තියෙන සමාගම් ඔක්කොම පටන් ගන්නේ කොහොමද, ව්‍යාපාර කටයුතු කරගෙන යන්නේ කොහොමද, ඒ වගේම අවශ්‍ය වුණොත් ඒක විසිරුවා හරින්නේ කොහොමද, වවුන්ඩ් අප් කරන්නේ කොහොමද කියන ඔක්කොම තියෙන්නේ. ඒවට තියෙන ඔක්කොම ගයිඩ්ලයින්ස් තියෙන්නේ. ඒ ටික කරන්න ඕනේ accordingly with the new companies act 2007 අංක 7 දරන අලුත් සමාගම් පනත යටතේ තමයි කරන්න ඕනේ කියලා තමයි ඒකෙදි කියන්නේ. ඒකේ තියෙන ගයිඩ්ලයින්ස් වලට අනුව කරන්න ඕනේ. ව්‍යාපාරයක් ආරම්භ කරන එක, පවත්වාගෙන යන එක සහ අවසන් කරන එක. ඊට පස්සේ කියනවා this new companies act repeals the previous companies act number 17 of 1982 and the foreign companies law number 9 of 1975. ඒ කියන්නේ මේ සමාගම් පනත දැන් මේ කියන 2007 අංක 7 දරන සමාගම් පනත අපි හඳුන්වලා දීලා තියෙන්නේ. කියන්නේ ලෝ එකෙන් හඳුන්වලා දීලා තියෙන්නේ
මේ කියන 1982 අංක 17 දරන සමාගම් පනතයි 1975 අංක 9 දරන අ, 1975 අංක 9 දරන කම්පැනිස් ලෝ ෆොරින් කම්පැනිස් ලෝ කියන්නේ විදේශීය සමාගම් වලට තියෙන ලෝ එකක් ඒක. එතකොට ඒ කියන සමාගම් 52 තමා මේ 2017 අංක 7 දරන සමාගම් පනත හඳුන්වලා දීලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා accounting for companies is expected to be carried out in accordance with the regulations embodied in the Companies Act and the Sri Lankan Accounting Standards. ඒ කියන්නේ දැන් මේ කියන කම්පැනිස් වල තියෙන accounting දැන් අපි කිව්වේ මේ කම්පැනිස් කියන්නේ මොනවද කියලා. දැන් කියන්නේ මේ කම්පැනිස් වල accounting කරන්නේ කොහොමද කියලා. එතකොට කම්පැනිස් වල accounting කරන්න ඕනේ 2017 අංක 2007 අංක 7 දරන සමාගම් පනතයි ශ්‍රී ලංකා accounting standards. ශ්‍රී ලංකාවේ තියෙන ගිණුම් කරන ප්‍රමිති ඒ කියන්නේ LKS FRS වලට අනුව තමයි මේ සමාගම් වල ගිණුම් තියන්න ඕනේ. ගිණුම් කටයුතු කරන්න ඕනේ කියලා තමයි කියන්නේ. In accordance with the regulations embodied in the Companies Act and the Sri Lankan Accounting Standards. ඊට පස්සේ කියනවා types of companies. ඒ කියන්නේ සමාගම් වර්ග. එතකොට companies whose liability is limited by shares. ඒ කියන්නේ ඒ කට්ටිය දැන් මේ තියෙන companies වල liability එක සීමිත වෙන්නේ. ඒ කියන්නේ වගකීම සීමිත වෙන්නේ ඒ කට්ටියගේ shares ගන්න. Shareholders liabilities limited to the nominal value of shares issued. ඒ කියන්නේ දැන් අපි shareholders ලා ගන්නවානේ මේ shares ඒක ගන්න යාලා nominal value එක. එතකොට ඒ කියන ඒ කට්ටියගේ ඒ කියන්නේ නාමිකාගේ share එකේ තියෙන නාමිකාගේනේ. එතකොට ඒ කට්ටිය ගන්න ඒ shares ගන්නට තමයි ඒ නාමිකාගේට ගන්න shares ගන්නට තමයි ඒ කට්ටියගේ liability එක limit වෙන්නේ. දැන් කවුරු හරි shareholder කෙනෙක් රුපියල් 50ට තියෙන shares රුපියල් 50ක් කියලා ගමුකෝ. රුපියල් 50කට තියෙන shares දෙකක් ගත්තොත් එතකොට එයාගේ liability එක සීමා වෙනවා රුපියල් 100කට ඒ ගත්ත shares ගන්නට. ඒ කියන්නේ share මේ ඒ loss එක දරා ගන්න. ඊට පස්සේ කවුරු හරි ඊට වඩා වැඩියෙන් ගත්තොත් 50 කොටස් 100ක් ගත්තොත් එහෙම එයා ඒ ගන්නට එයාගේ liability එක එයා දරා ගන්න ඕනේ. ඒ shareholder. ඊට පස්සේ ඒකේ තමයි එහෙම කියන්නේ. ඊට පස්සේ කියනවා companies whose liabilities limited by guarantee. Companies shareholders required to undertake to contribute a guaranteed amount if the company is wound up. ඒ කියන්නේ සමහර companies වල තියෙනවා ඒකේ liability එක limit වෙන්නේ guarantee එකකට. ඒකේ shareholders ලා කියන්නේ ඒ company එක wound up කළාම ඒ කට්ටිය ඒ guarantee වෙලා තියෙන ගාණ ඒ කට්ටිය දරා ගන්න. ඒ කට්ටිය කියන්නේ ඒ කට්ටියට දෙන්න ඕන කම්පැනි එකට. ඒ විදිහට තමයි මේ ඒ කම්පැනිස් තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා companies with unlimited liability. ඒ කියන්නේ සීමා රහිත සමාගම්. ඒවා ශ්‍රී ලංකාවේ නැහැ කියලා තමයි කියන්නේ. ඒ කට්ටියගේ කියන්නේ වගකීම අසීමිතයි. ඉන්වෙස්ට් කරන ගානටත් වඩා ගැරන්ටි වෙන ගානටත් වඩා ඒ කට්ටිය අසීමිතව වගකීමකට බැඳෙනවා. එතකොට කම්පැනි එකකේ තියෙන සීමිත වගකීම කියන එක මේ ඒ ලෙවල් වලදී කතා කරන්නේ. දැන් සීමා සහිත වගකීම කියන්නේ ෂෙයා හෝල්ඩර්ස්ලා කම්පැනි එකට ඉන්වෙස්ට් කරන ප්‍රමාණයට විතරයි ඒ කට්ටිය වගකීමකට බැඳෙන්නේ. කම්පැනි එකේ කොච්චර දැන් liabilities එහෙම තිබ්බට එයා ෂෙයා හෝල්ඩර්ස්ලාට මේ ෂෙයා හෝල්ඩර්ස්ලා ඒ liabilities ගෙවන්න ඕන වෙන්නේ නැහැ කියන්නේ. අනිත්‍යංග මොන වගකීම් තියෙනවා මේ කම්පැනි එකක් wound up කරද්දී. එතකොට ඒ මේ liabilities shareholders ලගින් අය කරගන්න බෑ. ඒක තමයි කියන්නේ. ඒ වුණාට මේ unlimited liability එකක් තියෙද්දි shareholders ලගේ වගකීම අසීමිතයි. එතකොට කම්පැනි එක ඕවර් කරද්දි wound up කරද්දි මොන හරි liabilities ගෙවන්න තියෙනවා නම් වෙන වෙන ආයතන වලට ඒකේ ඉන්න හිටිය shareholdersලා තමන්ගේ තියෙන වත්කම් හරි විකුණලා ඒ මේ කම්පැනි එකේ liabilities වලට සල්ලි ගෙවන්න ඕන. ඒක තමයි ඒකෙදි කියන්නේ. ඒකනේ මේ unlimited liability කියලා කිව්වේ. ඒවා කම්පැනි ඒ වගේ කම්පැනි ශ්‍රී ලංකාවේ නැහැ.
ඊට පස්සේ කියනවා companies limited by shares. ඒ කියන්නේ දැන් අපි කිව්වා shares වලින් liability එක සීමා වෙලා තියෙන සමාගම් සීමා සහිත වගා සමාගම් කියලා කියන්නේ එතකොට private limited companies සීමා සහිත සමාගම් කියන ඒවා අපි කොටස් වලට බෙදනවා. සීමා සහිත සමාගම්, සීමා රහිත සමාගම්, සීමා සහිත පෞද්ගලික සමාගම්, සීමා සහිත පොදු සමාගම්, අප්පෙරළි සමාගම් ඒ විදිහට අපි වර්ග කළානේ ඒ ලෙවල් වල. ඒ ටික තමයි මේ කියන්නේ. මේක පළවෙනිට කියනවා companies limited by shares වල පළවෙනි එක private limited companies. ඒ කියන්නේ සීමා සහිත පෞද්ගලික සමාගම්. minimum of 2 shareholders and 1 director. ඒ කියන්නේ ඒකේ ඉන්න පුළුවන් අවම shareholdersලා ගන්න දෙන්නෙක්වත් ඉන්න ඕනේ අවම. කොටස් හිමියා අවම දෙන්නෙක් ඉන්න ඕනේ. අවම directorsලා එක්කෙනෙක් ඉන්න ඕනේ. ඊට පස්සේ අධ්‍යක්ෂකවරු අවම එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ total number of shareholders cannot exceed 50. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වේ මේ මෙතන පොඩ්ඩක් කිව්වේ unlimited කියද්දි shareholders can transfer his interest කියලා ඒක වෙන්නේ private limited company කියලා කිව්වේ private limited company නෙවෙයි එතකොට ඒකට එන්නේ public limited companies ඒක පොඩ්ඩක් වැරදුනා sorry private limited companies වල maximum ගානේ 50යි. එතකොට එහෙම ඊට පස්සේ private limited companies minimum 2 shareholders 1 director. ඊට පස්සේ total number of shareholders cannot exceed 50. ඒ කියන්නේ ඉන්න පුළුවන් වැඩිම උපරිම ගාන shareholdersලා 50යි. දැන් private limited company එකක් කියන්නේ සීමා සහිත පෞද්ගලික සමාගමක්. එතකොට ඒක සාමාන්‍යයෙන් මහජනතාවට කොටස් නිකුත් කිරීමක් වෙන්නේ නැහැ. ඒක තමයි මේ ඊළඟකින් තියෙන no shares can be offered for sale to the general public. සාමාන්‍ය මහජනතාවට shares issue කරන්න බෑ. ඒකෝට ඒක වෙන්නේ අර කට්ටියක් එකතු වෙලා කවුරු හරි නෑදෑයෝ හිතවත් අය යාළුවෝ එහෙම එකතු වෙලා තමයි මෙහෙම private limited company එකක invest කරලා පටන් ගන්න සාමාන්‍ය. එතකොට ඒකෙදි maximum එක 50 ඉක්මවලා යන්න බෑ shareholders. ඊට පස්සේ no shares can be offered for sale to the general public. ඒ කියන්නේ මහජනතාවට කොටස් නිකුත් කිරීමේ අයිතියක් නැහැ කියලා. ඒ කියන්නේ කොටස් වෙළඳපොලේ ලැයිස්තුගත වෙන්න ඕනේ එහෙම නිකුත් කරනවා. එතකොට the consent of all shareholders is necessary for a transfer of shares to a new shareholder. ඒ කියන්නේ ඒක විදිහට කාකාරී ෂෙයා එකක් වෙන කෙනෙක්ට transfer කරනවා නම් දැන් public limited companies වල ඒක ඕනේ නෑනේ. දැන් private limited companies වල ඒ වුණාට කාගේ හරි shareholder කෙනෙක්ගේ shares වෙන අලුත් shareholder කෙනෙක්ට transfer වෙනවා නම් අනිත් shareholdersලා ඔක්කොමලා දැනගෙන ඉන්න ඕන. දැනුවත් කරලා ඉන්න. ඊට පස්සේ not allowed to raise funds issuing debentures to the general public. ඒ කියන්නේ general public එකට debentures ණයකර නිකුත් කරලා fund එක raise කරගන්න අයිතියක් නැහැ. ඒ කියන්නේ ඊට පස්සේ the name of a private limited company is required to be stated in all statutory documents with private limited as its last two words. ඒ කියන්නේ the private limited company එකක නම ලියද්දී මේ විදිහට PVT LTD කියලා දාන්න ඕනේ in all statutory documents. ඒ කියන්නේ ඒ කට්ටිය ගාව තියෙන හැම වැදගත් document එකකම මේ විදිහට යාළගේ නම දාද්දී private limited company කියන එක මේ විදිහට short form එකෙන් හරි දාන්න ඕනේ කියලා තමයි කියන්නේ as its last two words. ඒ කියන්නේ දන්නවනේ මේ A level කාලේ ගලානේ මේ private limited company එකක නම ලියන්නේ. private limited company එකක් අපි කියමුකෝ අපිට දාන්න පුළුවන් ඕන විදිහකට නම. ඒ කියන්නේ හැබැයි ඒක කලින් තියෙන company එකක වෙන්න බෑනේ. ඊට පස්සේ private limited company එකක නම දැම්මොත් XYZ කියලා XYZ මේ විදිහට private limited කියලා දාලා මේ විදිහට තමයි යාළගේ නම දාන්නේ.
its last two words අන්තිම වචන දෙක විදියට මේ විදියට දාන්න ඕනම් කම්පැනි කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඒක තමයි ඒකෙත් කියන්නේ. ඒ විදිහට එයාලගේ හැම වැදගත් ડોකියුමන්ට් එකම එයාලා දැන් මේ යවනවනේ ડોකියුමන්ට්ස් ටැක්ස් වලට යවනවා ඒ විදිහට එක එකකට යවනවනේ මේ කම්පැනිස් මේ ડોකියුමන්ට්ස් ඒ වගේ නම හරියට තියෙන්න ඕනේ කියලා තමයි කියන්නේ. ඊට පස්සේ කියනවා public limited companies. ඒ කියන්නේ සීමා සහිත පොදු සමාගම්. minimum of 2 shareholders and 2 directors. ඒ කියන්නේ shareholdersලා අවමය 2යි අධ්‍යක්ෂකවරුත් අවමය 2යි. No limit to the maximum number of shareholders. ඒ කියන්නේ maximum number of shareholders ලා අසීමිතයි. limit එකක් නැහැ. Company can invite the general public to subscribe for shares and no restriction on the transferability of shares if they are listed on the Colombo Stock Exchange. ඒ කියන්නේ Colombo Stock Exchange එකේ CAC එකේ listed වෙලා නම් මේ public limited companies අර තියන්නේ මොකද කොළඹ කොටස් හුවමාරුවේ listed වෙලා නම් ලැයිස්තුගත නම් general public එකට එයාලගේ shares ගන්න කියලා ඒ කට්ටියට invite කරන්න පුළුවන්. ඒ කියන්නේ general public එකට සාමාන්‍ය මහ ජනතාවට කොටස් නිකුත් කිරීමේ අයිතිය එයාලට තියෙනවා. එහෙම හැකියාවක් තියෙනවා. ඊට පස්සේ company can raise funds by issuing debentures to the general public. ඒක වගේම එයාලට පුළුවන් සාමාන්‍ය මහ ජනතාවට ණය කර නිකුත් කරලා ප්‍රසිද්ධිය ණය කර නිකුත් කරලා ඒ කට්ටියගේ funds වැඩි කර ගන්න. Name of the every listed company shall end in the words public limited company. දැන් public limited companies අපි දෙකකට බෙදුවනේ ඒ level කාලේ මතකයිනේ listed companies non listed companies. ඒ කියන්නේ ලැයිස්තුගත සමාගම් ලැයිස්තුගත නොවූ සමාගම්. ලැයිස්තුගත කියන්නේ කොටස් වෙළඳපොලේ ලැයිස්තුගත වෙනවා. ලැයිස්තුගත නොවූ කියන්නේ කොටස් වෙළඳපොලේ ලැයිස්තුගත වෙන්නේ නැහැ කියන එක. එතකොට දැන් එහෙම ලැයිස්තුගත සමාගමක් නම් every listed company එහෙම ලැයිස්තුගත වෙච්ච හැම සමාගමක්ම එයාලගේ නම ලියද්දී PLC කියලා අන්තිමට දාන්න ඕනේ. ඒක තමයි අපි dialog PLC. ඒ විදිහට දාන්නේ. එහෙම තමයි මේ නම දාන්න ඕනේ. ඊට පස්සේ දැන් ඒක තියෙනවා non listed companies. ඒක දාන්නේ non listed companies required to state its name in all statutory documents with the word limited at the end of the name. ඒක එතකොට PLC කියලා දාන්න බෑ. public limited company කියලා දාන්න බෑ. ඒක දාන්න පුළුවන් limited කියලා විතරයි. private limited කියලා දාන්නේ private limited ඒවනේ. එතකොට මේක දාන්නේ public limited කියලා ලැයිස්තුගත ඒවා දානවා PLC කියලා private limited public limited company කියලා. non listed ඒවා ලැයිස්තුගත නොවූ සමාගම් එයාලගේ නම දාද්දී අර හැම වැදගත් ડોකියුමන්ට් එකම දාද්දී limited කියලා විතරක් අන්තිමට දාන්න ඕන. ඊට පස්සේ කියනවා offshore company. offshore company කියන්නේ අත්පෙරළ සමාගම්. a company incorporated in a foreign country with an office in Sri Lanka. ඒ කියන්නේ ඒ කට්ටිය incorporate වෙනවා foreign country එකක. office එක තියෙන ශ්‍රී ලංකාවේ. හැබැයි එයාලා පිටරට තමා එයාලගේ company එක කරගෙන යන්නේ. company එක කියන්නේ business කටයුතු කරගෙන යන්නේ business activities කරගෙන යන්නේ foreign country එකක. හැබැයි යාලගේ office එක තියෙන්නේ ශ්‍රී ලංකාවේ. This shall not be entitled to carry on any business within Sri Lanka. අක්වැල්ල සමාගමක් විදිහට ඒ කට්ටියට foreign countries වල යාලගේ business කරන්න පුළුවන්. ඒ වුණාට මේ within ශ්‍රී ලංකාව ඇතුලේ ඒ කට්ටියට business කරන්න බෑ. ඒක තමයි ඒකෙදි කිව්වේ. ඊට පස්සේ overseas company a company incorporate abroad with a place of business within Sri Lanka. ඒකෙදි වෙන්නේ overseas company කියන්නේ විදේශීය සමාගම්. ඒ කට්ටියට පුළුවන් විදේශීය පිටවල ඒ කට්ටිය එතකොට ශ්‍රී ලංකාවෙත් යාලගේ place එකක් business place එකක් මේ පිටවනවා. ඊට පස්සේ පිටරටත් එක්ක සම්බන්ධ වෙලා ඒ කට්ටියගේ business කරන්න පුළුවන්. ඒතකොට ශ්‍රී ලංකාවේ තියෙන මේ වගේ සමාගමකට අපි කියන්නේ විදේශීය සමාගම් කියලා. එතකොට every registered overseas company is required to prepare annual financial statements and submit their certified copies to the registrar of companies. ඒ කියන්නේ සෑම විදේශීය සමාගමක්ම සෑම registered වෙච්ච register වෙනවනේ. දැන් overseas සමාගමක් නම් register වෙන්න. එතකොට registered overseas company required to prepare ඒ කට්ටිය හදන්න ඕනේ annually financial statements. වාර්ෂික මූල්‍ය ප්‍රකාශන පිළියෙල කරලා ඒවා එයාලගේ certified copies ඒ කියන්නේ financial statements හදලා දැන්
ඒ සහතික කරන කොපීස් ටික මේ අර කිව්ව සමාගම් රෙජිස්ට්‍රාර් ඉන්නවනේ කම්පැනිස් වල ඒ සමාගම් රෙජිස්ට්‍රාර්ට ඉදිරිපත් කරන්න ඕන. එතකොට එහෙම ඉදිරිපත් කළාම සාමාන්‍යයෙන් මේ රටේ ඉදිරිපත් කරනවා අර පිට රටත් ඉදිරිපත් කරනවා. කොහොම හරි මේ රටේ ඉදිරිපත් කරන්න ඕන කියලා තමයි කියන්නේ. දැන් මේ රටේ විදියට ගත්තොත් එහෙම මේ රටේ කෙනාට ඉදිරිපත් කරන්න ඕනේ සමාගම් රෙජිස්ට්‍රාර් වරයා ඇනුවලි ඉදිරිපත් කරන්න ඕනේ. ඊට පස්සේ characteristics of limited companies limited companies වල characteristics ටික දීලා තියෙනවා. Separate legal entity and artificial person. Company is separate and distinct from its owners. ඒ කියන්නේ අයිතිකරුවන්ගෙන් වෙන වෙලා හඳුන ගන්න පුළුවන් නෛතික පුද්ගල භාවයක් තිබීම කියන්නේ වෙනම නෛතික පුද්ගල භාවයක් තියෙනවා shareholders ලගෙන් separate වෙච්ච and artificial person. අපි කියවනේ artificial personal accounts විදියට ගන්න පුළුවන් මේ කියන සමාගම් මේ කට්ටියගේ business කරන්නේ ඒ කට්ටියගේ නමින් නැතුව shareholders ළඟ නමින් නෙවෙයිනේ. එතකොට ඒ කට්ටියට වෙනම නෛතික පුද්ගල භාවයක් තියෙනවා. ඒ කට්ටිය artificial person කෙනෙක් විදියට තමයි හඳුන ගන්න පුළුවන්. එතකොට ඊළඟට කියනවා limited liability. ඒ කියන්නේ සීමිත වගකීම. Shareholders are liable only to the extent of the amount unpaid on their shares up to the full issue price of those shares. ඒ කියන්නේ අර ඒ කට්ටියගේ shares වල තිබ්බ issue price එකට shares ගත්ත ගානට තමයි shareholders ලගේ වගකීම සීමා වෙනවා. අසීමිත වගකීමක් එන්නේ නැහැ. මේ කියලා තමයි කියන්නේ. Continuity of existence. ඒ කියන්නේ අඛණ්ඩ පැවැත්මක් තියෙනවා. Company has an indefinite life and continuous existence even if its shareholders change. Shareholders ලා change උනත් shareholders ලාට මොන හරි වුණත් දැන් අනිත් shareholders ලා ඉන්නවනේ. ඒ හින්දා most of the times ඒ කියන්නේ ගොඩක් වෙලාවට මේකේ මොකද්ද ඒ කට්ටියට අඛණ්ඩව පවතින ජීව කාලයක් තියෙනවා. අසීමිත ජීව කාලයක් තියෙනවා. Continuous in existence. ඒ කියන්නේ අඛණ්ඩව පවතින. Company taxation. ඒ කියන්නේ සමාගම් බදුකරණය. Companies pay income taxes directly to the Department of Inland Revenue. ඒ කියන්නේ ආදායම් බදු සමාගමේ ආදායම් බදු ගෙවන්න ඕනේ directly. ඒ කියන්නේ සමාගමේ නමින් තමයි බදු ගෙවන්නේ Inland Revenue Department එකට. shareholders ලාගේ නමින් නෙවෙයි ගෙවන්නේ company එකේ නමින් එයාලට ගෙවන්න පුළුවන් කියලා. ඒක තමයි ඒකෙදි කියන්නේ. Capital structure of a company. Two primary components, shareholders and capital. එතකොට ඒක කියන්නේ two primary components. ඒ කියන්නේ capital structure එක තියෙන්නේ components දෙකකින් mainly තියෙන්නේ share capital එකයි debt capital එකයි. share capital කියන්නේ අර shares ని put කරලා issues කරලා ගන්න share capital එක. ඊට පස්සේ debt capital කියන්නේ ණය ප්‍රාග්ධනය. කොටස් ප්‍රාග්ධනයයි ණය ප්‍රාග්ධනය. Share capital is the equity funds representing the amount of asset invested in the company by its owners. ඒ කියන්නේ share capital එක කියන්නේ equity fund. ඒ කියන්නේ ස්කන්ධ ප්‍රාග්ධනය කියලා කියන්නේ ඒ කියන්නේ equity එක කියන්නේ owners ලාගේ ඉන්නේ හිමිකම. එතකොට ඒක හිමිකමට එන්නේ ඒකෙදි වෙන්නේ owners ලා යාලා ගාව තියෙන වත්කම් ඉන්වෙස්ට් කරනවා කම්පැනි එකේ. ඒකට තමයි අපි කියන්නේ share capital. assets කියන්නේ ඉතින් සල්ලි දීලා මේ shares මිලදී ගන්නවා. එතකොට ඒ කට්ටියට shares අයිති වෙනවා. ඒ කට්ටිය shareholders ලා වෙනවා. ඒ invest කරපු assets වලට තමයි invest කරපු assets වල එකතුවෙන් තමයි අපේ equity fund එක හැදෙන්නේ. එතකොට company එකක ඒකට තමයි share capital කියලා කියන්නේ. ඊට පස්සේ usually most companies after paying dividends to shareholders retain a considerable amount of their annual profits in their business in the form of reserves to meet their operational capital needs. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් annually shareholders ලාට dividend එකක් pay කරනවා. ඒ කට්ටියගේ මේ ප්‍රතිලාභ වෙන්නේ dividend එකනේ. shareholder කෙනෙක්ගේ shareholders ලා company එකක invest කළාම ඒ කට්ටියට ලැබෙන්නේ ලාභාංශය. එතකොට annually ලැබෙන profits වලින් ඒ කට්ටියට shareholders ලාට අපි ලාභාංශ ගෙවනවා company එක විදියට. එතකොට සාමාන්‍යයෙන් කරන්නේ ඔක්කොම මේ දැන්
ලාභ ලාභ අලාභ ගත්තාම වාර්ෂිකව ලැබෙනවනේ ලාභයක් හරි අලාභයක් හරි. එතකොට ඒ තියෙන ලාභයම මේ මුළු ලාභයම total profit එකම කම්පැනි එකක ෂෙයා හෝල්ඩර්ස්ලාට බෙදාන්නේ නැහැ. දැන් තනි ව්‍යාපාරයක් ගත්තොත් ඒකේ තියෙන total profit එක එන්නේ තනි අයිතිකාරයෙකුට. ඒ වුණාට කම්පැනි එකක් ගත්තොත් එහෙම ඒකේ total profit එක එන්නේ අයිතිකාරයෝ හැමෝටම. ඒ වගේම ඒ total profit එකෙන් අපි කොටසක් වෙන් කරින් විදිහට තියාගන්නවා. එහෙම වෙන් කරන්නේ කම්පැනි එකේ operational capital needs වලට. ඒ කියන්නේ මෙහෙයුම් සහ ප්‍රාග්ධන අවශ්‍යතාවලට කම්පැනි එකෙත් අපි රිසර්ව් කරලා තියාගන්න. ඒක තමයි ඒ කියන්නේ. ඒ කියන්නේ අර රඳවා ගති පැයින් කියලා එහෙම තියාගන්නේ. ඒ ගාන තමයි එහෙම තියාගන්නේ කම්පැනිස්. ඊට පස්සේ the share capital combined with such retained profits or reserves make up the shareholders equity of the company. එතකොට අපිට කියන්න පුළුවන් shareholders ලගේ equity එක කියන්නේ share capital combined with such retained profits or reserves make up the shareholders equity of the company. ෂෙයා කැපිටල් එක ඒ කියන්නේ ස්කන්ධ ප්‍රාග්ධනය කියන්නේ එහෙම අපි ෂෙයා හෝල්ඩර්ස් ළගෙන් මේ කොටස් නිකුත් කරලා ගන්න ගානයි ඒ කියන්නේ ස්කන්ධ ප්‍රාග්ධනයයි අර තියෙන රිසර්ව්ස් ඒ ඔක්කොටම අපි කියන්නේ මේ ෂෙයා කැපිටල් එක කියලා ස්කන්ධ ප්‍රාග්ධන කොටස් ප්‍රාග්ධනය කියලා කියන්නේ ඊට පස්සේ ඊට අමතරව රිටේන් අර්නින්ග්ස් ඒකත් රිසර්ව් එක ගන්න ඒක ඔක්කොම ගන්න ෂෙයා කැපිටල් එක කියලා තමයි ෂෙයා කැපිටල් එකෙන් මේ ඉක්විටි කැපිටල් එක ස්කන්ධ ප්‍රාග්ධනය කියලා තමයි ගන්න. එතකොට ෂෙයා කැපිටල් එකයි රිසර්ව්ස් උයි රිසර්ව්ස් වල තියෙනවා රිටේන් අර්නින්ග්ස් ඒ තුනම ගන්න ඉක්විටි කැපිටල් ස්කන්ධ ප්‍රාග්ධනය කියලා. කොටස් ප්‍රාග්ධනය තමයි ෂෙයා කැපිටල් එක කියන්නේ. ඉක්විටි කැපිටල් එක තමයි ස්කන්ධ ප්‍රාග්ධනය කියලා කියන්නේ. ඒක එතකොට ගත්තොත් මේ විදිහට තමයි ඊට පස්සේ types of shares කොටස් වර්ග තියෙනවා. ordinary shares ඒ කියන්නේ සාමාන්‍ය කොටස්. සාමාන්‍ය කොටස් no any special right or privilege over the type over other types of shares. Usually have voting rights at general meetings of the company entitled to a portion of the company's annual profits in the form of dividends. These are referred to as those representing risk capital because they bear the major risk burden. ඒ කියන්නේ ordinary shares අපි කොටස් දෙකකට බෙදනවානේ ordinary shares preference shares කියන්නේ සාමාන්‍ය කොටස් වර්ණීය කොටස්. එතකොට ordinary shares කියන්නේ සාමාන්‍ය කොටස්. එතකොට ඒවට අනිත් අයට වඩා මේ වරප්‍රසාද තියෙනවනේ සාමාන්‍ය වර්ණීය කොටස් වලට වඩා වරප්‍රසාද තියෙනවා සාමාන්‍ය කොටස් වලට. සාමාන්‍ය කොටස් ගත්තාම තමයි කම්පැනි එකක ෂෙයා හෝල්ඩර්ස්ලා විදිහට අපි සලකන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය කොටස් ඉන්න ඒ කට්ටිය තමයි ව්‍යාපාරයේ අධ්‍යක්ෂවරු වෙන්න පුළුවන්. තව ඒකට ලාභාංශ ගන්න පුළුවන් ඒ කට්ටිය. No any special right or privileges over other types of shares. ඊට පස්සේ usually have voting rights. ඒ කියන්නේ අර general meetings වල කම්පැනි එකේ ගන්න general meeting වල ඒ කට්ටියට ඡන්දය ප්‍රකාශ කිරීමේ අයිතිය තියෙනවා. ordinary shares තියෙන අය. වර්ණීය කොටස් තියෙන අයට එහෙම voting rights නැහැ ගොඩක් වෙලා. ඊට පස්සේ
කියනවා entitled to a portion of the company's annual profits in the form of dividends. ඒ කියන්නේ company එකේ annual profit එකෙන් portion එකකට ඒ කට්ටියට අයිතියක් තියෙනවා. ඒ කට්ටිය ඒක ලබා ගන්න in the form of dividends. ලාභාංශ විදිහට ඒ කට්ටියට ඒක annual profit එකෙන් ඒ කට්ටියට ලාභාංශයක් විදිහට ගන්න කොටසක් ගන්න ඒ කට්ටිය සුදුසුකම් ලැබෙනවා. ඊට පස්සේ these are referred to as those representing risk capital because they bear the major risk burden. ඒ කියන්නේ මේක risk capital එක අවදානමක් තියනානේ. ඒ කට්ටියට තමයි අවදානම වැඩි වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය කොටස් ගත්තාම සාමාන්‍ය කොටස් වල තියෙන ඉන්වෙස්ට් කරපු ගානට ඒ කට්ටිය මොකද්ද වගකීම දරා ගන්න. එතකොට ඒ කට්ටියට රිස්ක් එකක් තියෙනවනේ. එතකොට ඒ කට්ටිය මේ කියනවා referred to as those representing risk capital. risk capital එක නියෝජනය කරනවා කියලා කියනවා. because they may bear the major risk burden. ඒ කියන්නේ ඒ කට්ටිය අර ප්‍රධාන වගකීම දරන අවදානම දරන හින්දා තමයි එහෙම කියන්නේ. ඊට පස්සේ තියෙනවා preference shares. ඒ කියන්නේ වර්ණීය කොටස්. දැන් මේක අපි කිව්වොත් එම් රිස්ක් එකක් තියෙනවා කියලා දැන් අපි ඉස්සෙල්ලම preference shares වලට ගෙවලා තමයි සාමාන්‍ය කොටස් වලට ගෙවන්නේ. එතකොටත් ඒකේ වගකීම වැඩිනේ. ඒක අපිට කියන්න පුළුවන් දැන් preference shares වලටත් ගෙවන්න කලින් ඉස්සෙල්ලම කරන්නේ non current liabilities ගෙවනවා. දැන් ව්‍යාපාරයක් wound up කරද්දී ඉස්සෙල්ලම කරන්නේ ව්‍යාපාරයේ තියෙන non current liabilities වලට assets ටික ව්‍යාපාරයේ තියෙන assets ටිකෙන් non current liabilities පියවනවා. ඊට පස්සේ current liabilities පියවනවා. ඊට පස්සේ preference shares ටික පියවනවා. එහෙම කරලා අන්තිමටම තමයි මේ කියන සාමාන්‍ය කොටස් හිමියන්ට මොනවා හරි තියනවා නම් කම්පැනි එකේ ඉතුරු වෙලා මේ සාමාන්‍ය කොටස් හිමියන්ට ගෙවන්නේ ඊට පස්සේ. එතකොට ඒ හින්දා තමයි මේකේ කියන්නේ රිස්ක් එකක් තියනවා කියලා. ඒ වගේම දැන් මෙතන ගත්තොත් එහෙනම් ඩිවිඩන්ඩ් එකත් එතකොට ඒ කට්ටියට ෆික්ස්ඩ් එකක් ලැබෙන්නේ නැහැ. ලාභයක් තිබ්බොත් තමයි කම්පැනි එක ලාභයක් ලැබුවොත් තමයි ඩිවිඩන්ඩ් එකක් ලැබෙන්නේ. එතකොට ඒ කට්ටියට ඒකෙත් රිස්ක් එකක් තියනවානේ. ඇනුවල් ලාභාංශයක් ලැබෙයිද කියලා. එතකොටත් ඒ කට්ටියගේ රිස්ක් එක වැඩි අනිත් අයට වඩා. ඒක හින්දා තමයි එහෙම කියන්නේ. ඊට පස්සේ preference shares තියෙනවා වර්ණීය කොටස්. වර්ණීය කොටස් ගත්තොත් holders are entitled to a fixed rate of dividend each year based on the nominal value of the shares, have priority over the ordinary shares in that their dividends are a prior claim against profit. These shares carry no voting rights. There are different categories of preference shares, cumulative preference shares, non-cumulative preference shares. ඊට පස්සේ කියනවා මේකෙදි entitled to a fixed rate of dividend. ඒ කියන්නේ ඒ කට්ටියට fixed rate එකක් ස්ථාවර rate එක කියලා තියෙනවා dividend එක. ලාභාංශය නිශ්චිතව ගාණක් කියලා තියෙනවා based on the nominal value of the shares. ඒ කියන්නේ අර නාමිකාගේ shares වල වර්ණීය කොටස් වල නාමිකාගේට ඒ කට්ටිය කොටස් නිකුත් කරද්දිම ෆික්ස් රේට් එකක් කියලා තමයි නිකුත් කරන්නේ. මේ වර්ණීය කොටස් නිකුත් කරන්නේ. එතකොට ඒ කට්ටියට ෆික්ස් රේට් එකක් තියෙනවා ඩිවිඩන්ඩ් වලට. එතකොට ඒ කට්ටියට ඒ වගේම මේ ඩිවිඩන්ඩ් එක ලැබෙනවා කියලා එතකොට ඩිවිඩන්ඩ් එක ලැබෙනවා කියලා ඒ කට්ටියට එතකොට හිතන්න පුළුවන්. have priority සාමාන්‍ය කොටස් හිමියන්ට ඒක අවිනිශ්චිතයිනේ. එතකොට මේ කට්ටියට ඒක නිශ්චිතව ලැබෙනවා කියලා හිතා ගන්න පුළුවන්. have priority over the ordinary shares in that their dividends are a prior claim against profit. ඒ කියන්නේ මෙයාලට ordinary shares වලට වඩා priority එකක් දෙනවා. සාමාන්‍ය කොටස් හිමියන්ට වඩා සාමාන්‍ය කොටස් වලට වඩා priority එකක් දෙනවා. in that their dividends are prior claim against profit. profit එකෙන් ඉස්සෙල්ලම ගෙවන්නේ මේ කට්ටියගේ dividend එක. preference shares වලට dividend එක ගෙවලා ඉතුරු වුණොත් තමයි මේ අපි අර කිව්වා ordinary shares වල dividend එක ගෙවන්න. එතකොට තමයි ordinary shares වල risk එක වැඩි වෙන්නේ. These shares carry no voting rights. මේවට ඡන්ද අයිතියක් හිමි වෙන්නේ නැහැ. ordinary shares වලට එහෙම තිබ්බනේ. ඒ වුණාට preference shares වලට දෙන්නේ නැහැ. There are different categories of preference shares. Preference shares වල categories තියෙනවා. Cumulative preference shares, non-cumulative preference shares කියලා. එතකොට මෙතන දීලා තියෙනවා cumulative preference shares, non-cumulative preference shares කියන්නේ මොනවද කියලා.
එතකොට cumulative preference shares, these are entitled to receive dividends whenever profits become available. ඒ කියන්නේ profits available නම් මේ කට්ටියට dividend එකක් receive කරන්න සුදුසුකම තියෙනවා. If the holders of cumulative preference shares are not paid their dividends due to the lack of profits in any year, they are entitled to receive any such area of dividends in the first subsequent year that there is sufficient profit to cover the dividends. ඒ කියන්නේ දැන් මෙයාලට නිශ්චිතව dividend එකක් ප්‍රකාශ කරලා තියෙන කොටස් නිකුත් කරද්දිම නාමිකාගේ නිශ්චිත රේට් එකක් මේ කට්ටියට ෆික්ස් රේට් එකක් මේ ප්‍රකාශ කරලා තියෙනවා මේ ප්‍රිෆරන්ස් ෂෙයාර්ස් වලට. එතකොට ඒ ප්‍රකාශ කරලා තියෙන ගාණ ඒ කට්ටියට ලැබෙන්න ඕනේනේ. එතකොට දැන් අපිට ඒ වුණාට කම්පැනි එකකට ප්‍රොෆිට් එකක් තිබ්බොත්නේ මේ ඩිවිඩන්ඩ්ස් ගෙවන්න පුළුවන්. මේ කියන්නේ කියුමුලටිව් ප්‍රිෆරන්ස් ෂෙයාර්ස් වලට දැන් ප්‍රොෆිට් එකක් තිබ්බොත් එහෙම ඩිවිඩන්ඩ් එකක් ලැබෙන්න පුළුවන් ඒ ෂෙයාර්ස් වලට. එතකොට එහෙම දැන් අපි කියමුකෝ යම් අවුරුද්දක එහෙම ප්‍රොෆිට් එකක් තිබ්බේ නැහැ. ඒ වුණාට එතකොට ඒ කටිය ඩිවිඩන්ඩ් එක ගෙවන්න වෙන්නේ නැහනේ. එතකොට ඒක ඇරිය එකක් වෙනවා. ඇරියස් වෙනවානේ. එතකොට ඩිවිඩන්ඩ් එක ඇරියස් වුණාම ඊට පස්සේ තියෙන පළවෙනි subsequent year, first subsequent year that is sufficient profit to cover the dividends. ඒ කියන්නේ දැන් අර කිව්ව arrears ටික cover කරන්න පුළුවන් dividend arrears cover කරන්න පුළුවන් sufficient profit එකක් ලැබුණොත් එහෙම ඒ කියපු පළවෙනි අවුරුද්දෙම ඒ කට්ටියට අර arrears වෙච්ච dividend එක ලබා ගන්න ඒ කට්ටියට සුදුසුකම තියෙනවා. ඒක තමයි මේ cumulative preference shares කියලා කියන්නේ. එතකොට non-cumulative preference shares කියන්නේ if dividend is not paid in any year, the holder loses the right to receive any arrears in a subsequent year. එතකොට මේ non-cumulative preference shares වලදී එහෙම අයිතියක් ඉන්නේ නැහැ. මොනවා හරි අවුරුද්දක ලාභයක් profit එක නැති වෙලා ලාභාංශ ගෙවන්න බැරි වුණොත් එහෙම මේ කියන non-cumulative preference shares holders ලා ඒ කට්ටියට ඒ ලාභය අලාභය දරා ගන්න වෙනවා. The holder loses the right to receive any arrears in a subsequent year. ඊට පස්සේ එන පසු කාලීන අවුරුද්දවල ඒ කට්ටියට එහෙම arrears cover කරගන්න right එක close වෙනවා කියලා තමයි කියන්නේ. අයිතිය නැහැ කියලා තමයි කියන්නේ. ඒ වුණාට cumulative preference shares වල ඒ අයිතිය තියෙනවා. පසු කාලීනව මේ ඒ dividend එක cover කරන්න පුළුවන් sufficient profit එකක් company එකේ තිබ්බනම් ඒ තිබ්බ පළවෙනි අවුරුද්දෙම ඒ අර තිබ්බ dividend arrears ටික company එක මේ තියෙන cumulative preference shares වලට ගෙවන්න ඕන. Participate in preference shares. තියෙනවා these shares after receiving their fixed dividend are entitled to share in any surplus profits along with the ordinary shares. Participate in preference shares. These shares are receiving their fixed dividend after entitled to share in any surplus profit along with the ordinary shares. ඒ කියන්නේ ඒ කට්ටියගේ තියෙන fixed dividend එක ස්ථාවර ලාභාංශය ඒ කට්ටිය receive කළාට පස්සේ ඒ කට්ටිය සුදුසුකම් ලැබෙනවා තව අතිරේකව profit එකක් තියෙනවනේ ඒක මේ ලබා ගන්න සුදුසුකම් ලැබෙනවා along with the ordinary shares. ඒ කියන්නේ දැන් ordinary shares වලටනේ එහෙම තියනවා නම් ගෙවන්නේ. එතකොට ordinary shares එක්කම මේ ඒ කට්ටියට දැන් කොහොම හරි මේ ලාභේ ordinary shares වලටත් ගෙවලා මේ ගාණක් තියෙනවා නම් ඒ කට්ටියට හිමිකමක් තියෙනවා මේ තියෙන participating preference shares වලට හිමිකමක් තියෙනවා සුදුසුකමක් තියෙනවා. එහෙම මේ fixed dividend එකත් අරගෙන any surplus profits තියෙනවා නම් ඒකත් ගන්න. ඊට පස්සේ කියනවා redeemable preference shares. The company may issue the shares under the condition that they are to be repaid on a fixed date in the future. ඒ කියන්නේ ඒ කියන්නේ ඒ කොටස් වල තියෙන ගාණ දැන් share holders ලා ගන්නවානේ කොටස් share holders ලා invest කරලා. එතකොට share holders ලා invest කරලා කොටස් ගත්තාම ඒ කොටස් කිසියම් දවසක ඒ ගාණ අපි රිපේ කරන්න ඕනේ. කම්පැනි රිපේ කරන්න ඕනේ අනාගතයේ දවසක මේ ඒ කොටස් වල
shareholders ලගෙන් ගත්ත ගන්න. Under the condition that they are to be repaid on a fixed date in the future. Fixed date එකක් දීලා කියනවා මේ දවසේ අපි මේ ඔයාගෙන් ගත්ත කොටස් වල ගාණ රිපේ කරනවා කියලා. ඊට පස්සේ තියෙනවා share capital. ඒ කියන්නේ කොටස් ප්‍රාග්ධනය. Under the new Companies Act, the board of directors of a company can issue shares for any amount at any price as it considers appropriate subject to the company's article of association. ඒ කියන්නේ under the new Companies Act අලුත් සමාගම් පනත යටතේ 2007 අංක 7 දන්න සමාගම් පනත යටතේ the board of directors of a company can issue shares for any amount of at any price as it considers appropriate subject to the company's article of association. ඒ කියන්නේ ඒ act එකට අනුව companies act එකට අනුව company එකේ අධ්‍යක්ෂ මණ්ඩලයට පුළුවන් ඒ කට්ටියගේ shares issue කරන්න for any amount at any price. ඕනේ කොටස් ගාණක් issue කරන්න පුළුවන් directors ලාට කැමති ගාණකට. මේ ඒ කියන්නේ දැන් share issue කරාදී directors ලා තීරණ ගන්නවනේ. එතකොට directors ලාට පුළුවන් ඒ කට්ටිය issue කරන shares ගාණයි public limited companies වල තමයි මෙහෙම වෙන්නේ. එතකොට ඒ කට්ටියටනේ අසීමිතව shares නිකුත් කරන්න පුළුවන්. එතකොට ඒ කට්ටියට පුළුවන් shares නිකුත් කරන ගාණයි shares වල වටිනාකම මිලයි සුදුසු පරිදි ඒ කට්ටියට තීරණය කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ කියනවා stated capital has been defined in the act as the total of all amount received by the company or due and payable to the company. ඒ කියන්නේ stated capital එක define කරන්න පුළුවන් act එකේ විදිහට as the total of all amounts received by the company or due and payable to the company. ඒ කියන්නේ shares issue කරලා සමහර shares වල ගාණ අපිට total එක විදිහටම ලැබෙනවා. ඒ කියන්නේ ඒ විදිහට දැන් ගණන් හදන්න තියෙනවා. එතකොට ඒක තේරෙයි. එතකොට දැන් කිව්වොත් එහෙම මේ shares වල total value එකම company එකට හම්බෙන අවස්ථාවක් තියෙනවා. නැත්නම් මේ total මේ එකග වෙනවා මේ ගාණක් ගන්නවා කියලා. ඒ වුණාට මේ ඒ ගාණ ඉස්සලා ගෙවන්න ඕනේ නැහැ. අපිට ටිකක් ගෙවලා ඊට පස්සේ ආයෙ ඉතුරු ටික ගෙවන්න පුළුවන්. ඒ වගේ ගෙවන්න තියෙනවා. එතකොට එහෙම ගද්දී stated capital එක කියලා කියන්නේ වුණාට මේ කියන receive කරගත්ත amounts ඔක්කොමයි. ඒ කියන්නේ මේ විදිහට අපිට cash වලින් හරි ලැබෙනවනේ. එතකොට shares වල ගාන. එතකොට ඒ විදිහට ගත්ත receive වුණ amounts ටිකයි ඒ වගේම අර due වෙච්ච මේ amounts තියෙන ඒවයි ඔක්කොගේම එකතුව තමයි state capital එක විදිහට ගන්න. In respect of the issue of shares and in respect of calls on shares. ඒ දෙක තමයි අර කිව්වේ මේ issue කරද්දී shares issues කරද්දී අර calls on shares කියන්නේ shares වලට මුලින් ඔක්කොම ගාණ ගෙවන්නේ නැහැ. පස්සේ ටික ටික තමයි මේ shares වල ගාණ ගෙවන්නේ. ඒක තමයි මේ ඒ දෙකේ කිව්වේ. ඊට පස්සේ ඒ දෙක දැන් ගාණ හදද්දී තේරෙයි මේ පස්සේ කොහොමද shares වලට total value එක ගෙවන්නේ නැතුව පස්සේ කොහොමද සල්ලි ගෙවන්නේ කියලා. එතකොට issue of shares by a public company. ඊළඟට තියෙන්නේ ඊට පස්සේ තියෙනවා share issue කරද්දී accounts කරන්න ඕනේ විදිහ. ඒ ටික මම ඊළඟ recording එකෙන් දාන්නම් මේක. මේ issue කරන එක ගොඩක් තියෙනවානේ. ඒ හින්දා ඒක ඊළඟ recording